කැම්පයක් කරන්න නම් සුපිරිම තැන. අන්න අන්න වීම. කෝ වෙන්න බං මට. අන්න. උඹ කියන්නේ මෙන්න මේකේ. ඔව්. බං ඒ පොල් කොම්බේ. අයියෝ. මං මෝඩේ දෙන්නේ නෑ කි. ආ එහෙනම් අපි ඉස්සරහට ගිහින් එමුකෝ බලන්න. අන්න අන්න බට්ටෙක්. ඔව්. අන්න. මේ මේකේ බං ඒ තඩි ගොම් බෙට්ටක් බෙට්ටක් බව පේන්නේ හොඳට බලන්න. ගොම් බෙට්ටක් තඩි බෙට්ටක් මේ කාලා බලපන් ගොම් බෙට්ටක්ද කියලා. අඩෝ කියාපු තැන. සුපිරි. සුපිරි. පුවක් ගස් ටිකකුත් තියෙනවා. මෙන්න මේක අස්සේම ගහගන්න තිබ්බනේ. පොඩි කූඩාරමකුත් එක්ක අරුන්ට කතා කරමු. උයි උයි බොම්බයක්. බලන්න මේ. ඇයි බං මේක? බිම් බොම්බයක් මෙන්. උයි. හොඳ හුස්මක් ගන්න. පා තියෙනවා බිම් බොම්බයක්. බිම් බොම්බයක්. අර ඉඳපන් පොඩ්ඩක්. මේක ළඟට යන්නත් ඕනේ වුණාට බයයි බං. මේ බිම් ඕකට බොම්බයක්. මොන සද්දෙට පිපුරයි අපේ කටහඬ පුපුරායි මේක. ඔය බිම් බොම්බයක් අනේ බයයි. බොම්බයක්. මොකද්ද මල්ලි මේ සද්දේ? මේ මොකද්ද? බොම්බයක් බං. බිම් බොම්බයක් නේ. මොකද්ද ඉතින් කරන්නේ මේක? මොකක් කරන්නේ බං? උඹලට මේකට පේටන්ට් බලපත්‍රයක් තියෙ? මොන පේටන්ට් බලපත්‍රයක්ද බං අපි මේ කැම්ප් එකක් ගහන්න ඔව් උඹලට අර කතා කරේ කැම්ප් එකක් ගහන කියලා ඒකටද? මේ අත්වාමේ බොම්බය මෙන්න මු මේ බෙට්ටටයි අන්න දැන් තිබ්බ පොල් කොම්බයකට බය වුණා හොඳට උන් දෙන්නේ එහෙම මෝඩේ ඉතින් වෙලාවකට. නැත්තම් හොඳ එකක්. අඩෝ බයයි බං මේකට මොකද මොන වෙලාවෙ පිපුරයිද කියලා. ලිඳ ලිඳ ලිඳ. ඕ බිම් බොම්බයක් බං. දැන් මොකද්ද අලි පෙරළන නෑ මේ ගොනු ඔය ඉවරයි. අයියෝ. මූට කන් හෙන්නේ නෑ නිරෝධයක් තියෙනවා. මල්ලිලා බිම් බොම්බයක් බං. මොකද්ද බං කැම්ප් එකක් ගහන්න? බිම් බොම්බයක්. කැම්ප් එකක් ගහන්න නෑ බිම් බොම්බයක් තියෙනවා එතන. කැම්ප් එක ගහන්න විදියක් නෑ. අයියෝ බං ගොම්බෙට්ට අඩෝ ගොම්බෙට්ට. ගොම්බෙට්ටක් නෙවෙයි බූරුවෝ. මේ බලපන් මේ බිම් බොම්බයක්. මේ බිම් බොම්බය. නිදානයක්වත් බං. ඒක තමයි නිදානයක් නෙවෙයි කියලා කියන්නේ බිම් බෝම්බයක් ඕක. බිම් බෝම්බයක්. තියෙනවා බං මෙතන. මොකද්ද බං මේ? බිම් බෝම්බයක්. බං ඒ ළඟට යන්න එපා පුපුරයි බාල් ගාලා අපි සේරම ඉවරයි එහෙම වුණොත්. ළඟට ගිහින් බලන්න. බං මෙහාට වරෙන් මෝඩ දෙන්නේ කන බැලෙන්න. අඩෝ. වැඩි ළඟට යන්න බෑ. හුක් බුක් ගාලා ගියොත් ඉවරයි බං. ළඟට ගිහින් අල්ලලා මං බලන්න. ළඟට. මෝඩ දෙන්නේ කි. අම්මෝ අයියෝ. ළඟට යන්න බං බිම් බෝම්බයක් ඇද්ද කියලා බලන්න දෙන්නේ. බෝම්බයක් ආ බෝම්බයක් තමයි. අඩෝ. මෝඩයා. කොහෙද යන්නේ ළඟට? අඩෝ. උඹ කන්ද ගහනකොට වැඩි පලයන් පස්සට. බෝම්බයක් නේ මං දන්නවා සුපිරි කෙනා. මං ගිහින් එක්කන් එන්න. මං ගියා. පිස්සුවද? මොකා එක්කන් ඒවිත් දන්නේ. එන්න ගියා එනවා එනවා. අම්මෝ වෙලේ ගෙදර සහන් අයියෝ අප්පෝ මූ නම් මහා අන්න මුගේ නම බෝම්බ රංජි. ආ ඉතින් ගමේ ඕන වැඩ. බෝම්බ රංජි නෑ. අම්මට උඩ යකෝ මේක බෝම්බයක් නේ. උඹ කිව්වේ වලියක් කියලානේ. ඈ බං බෝම්බයක්. එතන මේ බෝම්බ නෙමෙයි. අයියෝ. අඩෝ එහෙනම් මේ බලපන්. ළඟට යන්න එපා. ඒ බං අඩෝ බං මේකට මොකද්ද කරන්නේ? මට බයයි. ඒ බං මේ බෝම්බ උඹ නිෂ්ක්‍රීය අංශ කෙනෙක් ගෙන්න ඕන නිෂ්ක්‍රීය කරගනි. මං යනවා. ඔය ඉඳපන්. ඔයි අයියෝ. අඩෝ ඌ වැඩක් නෑ. ඌ බං මහ චක්කිය වගේ ගමේ වලි වලට ගිහින් ආ උඹ ඉන්න ඕනේ. අනුන්ගේ අඬු බඩු කඩනවා. අර බෝම්බයක් දැක්කම චූ යන්න හදනවා. අයියෝ බං. දැන් බයයි ඔය එහාට වරෙන් සදීප ඔක පුපුරාවි. උඹ ගිහින් නේවි එකට ගියපන් ළඟම තියෙන. අඩෝ මේ ළඟම තියෙන මේ කැම්ප් එකට ගිහින් කියපන්. පලයන් බං බලන් ඉන්නේ දෙන්න එක්කන බැලෙන්න. මේ මුන් නිකන් අපේ අම්මා අප්පා වගේ දාපු වගේ ඕ. පලයන් උඹ. පලයන් බං යන්න. යන්න. මෝඩයෝ. දැම්ම වරෙන් කියලා. ටක් ගාලා වරෙන්. ඉක්මනට වරෙන් කොහෙ යනවද මන් දන්නේ. අඩෝ ෆෝන් එකක් තියෙනවා. ආ ඉතින්. උඹ මේ ගොළුෙන් මූට ෂුවර් නෑ කොහෙ කිය. හෙලෝ. කොහෙ ගිහිල්ලා කියාවිද? මේ යකඩ බඩු එක තියෙනවා යකඩ බඩු වාහනේ නේ. මේ ගමේ තියෙනවා මේ හොඳ යකඩ බඩු යකඩ බඩුවක්. කිලෝ 20ක් 30ක් තියෙනවා. ඇවිල්ලා යනවයි. මෝඩම ගුණ. මොකද්ද? අකෝ බෝම්බයක් තියෙන්නේ. ආහා ආ බෝම්බ අඩෝ බෝම්බ ගන්න තියෙන්නේ. බෝම්බ නෑ මෝඩයෝ. නේ බිම් වැටේ. අඩේ මං එහෙනම් බෝම්බ යන්න ඕ. එපා එපා. මම ගත්තා. ඔයි.